Hello traders, මේ අද ගෝල්ඩ් මාකට් එකේ මෙන්න වෙලාව ලයිව් රන් වෙන ගමන් තියෙන මාකට් එක. මේ අද ගත්ත එන්ට්‍රි එකක් තියෙන. දැන් නම් මේ වෙනකොට එන්ට්‍රි එක පොඩ්ඩක් පහු වෙලා තියෙන්නේ. මේ මෙන්න මෙතන දුන්නා CVD එකේ ඩයිවර්ජන්ස් එක. මේ ඒ වගේම වොලියුම් ඉම්බැලන්ස් එකකට මාකට් එක හොඳ ඉම්බැලන්ස් එකකට මාකට් එක ඇවිල්ලා තියෙනවා. ඒ ආපු තැනින් ගත්ත එන්ට්‍රිය මේ තියෙන්නේ. එතකොට අපේ DT trader view එකේ මෙන්න මෙතන දීලා තියෙනවා. මෙන්න මේ කැනල් එකෙන් දීලා තියෙනවා මේ ඩයිවර්ජන්ස් එකක්. ඒ වගේම මේකෙන් ඇබ්සෝබ් වෙලා තියෙනවා අපේ රෙසිස්ටන්ස් ලයින් එකකට මාකට් එක ඇවිල්ලා තියෙනවා එතන. මේ ඒ වගේම මේ මාකට් එක මෙන්න රිවර්ස් වෙච්ච තැන මේ තියෙන්නේ එතන. මේ ඒකත් එක්කම ගත්ත එන්ට්‍රිය මේ තියෙන්නේ. මේකේ පිප්ස් 150ක් ටාගට් එක දාලා තියෙනවා. ස්ටොප් ලොස් එක පිප්ස් 50යි දාලා තියෙන්නේ. මේක ඕල් ටාගට් ඩන්. හරි. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.